ලෝකුස්ලන් T20 තරගාවලියේ සුපිරි අටේ වටේ ගත්තම ඔස්ට්‍රේලියා තනතිලි හොඳට හුරු ඔස්ට්‍රේලියාව නවසීලන්තය වගේ ප්‍රබල එංගලන්තයේ ඉන්නේ එක පැත්තක. අනික් පැත්තේ කාණ්ඩේ ප්‍රබලව විදිහට ඉන්නේ ඉන්දියාව පාකිස්තානයේ දකුණු අප්‍රිකාව වගේ රටවල්. ඉන්දියා කණ්ඩායමේ ඉන්න පැත්තේ ප්‍රතිවාදී ඉන්දියා කණ්ඩායමට පරාද කරන්න පුළුවන් ප්‍රතිවාදීන් විදිහට තමයි සුපිරි අටවටේ ආරම්භයේ පෙනෙන්නේ. හැබැයි තරගාවලියේ යද්දී සුදුසුකම් ලැබීමේ වටේින් ඉන්න ප්‍රතිවාදීන් පවා ඉන්දියාවට අභියෝගයක් වෙන්න පුළුවන්. නැමිබියා කණ්ඩායම ඉස්සරහා ශ්‍රී ලංකාව පරාද වෙද්දී ඉන්දියාව කලබල වෙන්නේ ඒ නිසා. ශ්‍රී ලංකාව ඒ කාණ්ඩේ දෙක වෙලා ඉන්දියා කණ්ඩායම ඉන්න කාණ්ඩයට එන එකට ඉන්දියාව ඒ තරම් ආස නැහැ වගේ. ඉන්දියාවේ NDTV වෙබ් අඩවියේ ශ්‍රී ලංකාව පරාද වෙද්දී දාලා තිබුණේ ඒ පරාජයක ඉන්දියාව ඉන්න කාණ්ඩේ සටන ප්‍රබල වෙන්න පුළුවන් කියලා. තරගාවලිය ආරම්භයේම ගොඩක් අය හිතුවේ ශ්‍රී ලංකාව කොදෙව් කණ්ඩායමේක අයර්ලන්තයේ සුපිරි 12 අතරට එන සුදුසුකම් ලබයි කියලා. හැබැයි පළවෙනි දවසේම නැමිබියා කණ්ඩායම ඉස්සරහා ශ්‍රී ලංකාව පරාද වුණාම ගොඩක් දේවල් වෙනස් වුණා. එහෙම තමයි මේ වෙබ් අඩවිය කියන්නේ. ඉන්දියා කණ්ඩායම ඉන්න කාණ්ඩේ ප්‍රබල කණ්ඩායම් විදිහට ඉන්නේ ඉන්දියාව පාකිස්තානයේ දකුණු අප්‍රිකා කණ්ඩායම බංග්ලාදේශයත් මේ කාණ්ඩේ ඉන්නවා. දැන් මේ වෙන දේවල් එක්ක ලංකාව යාලගේ කාණ්ඩේ දෙක වුණොත් ඉන්දියාවට ශ්‍රී ලංකාවත් මුණ ගැහෙනවා. මෑත කාලයේ ආසියානු කුස්ලාන් තරගාවලියේ හමු වෙලා පරාද වෙලා ඉන්න නිසා ශ්‍රී ලංකාව ප්‍රතිවාදියෙක් විදිහට හමු වෙන එක රෝහිත්ලට ඒ තරම් හොඳ වෙන එකක් නැහැ. ওই විදිහට තමයි ලංකාව තමන්ගේ කාණ්ඩේට එන්න කලින්ම ඉන්දියාවේ මාධ්‍ය අඬා වැටිලා තිබුණේ. මේ වීඩියෝ දිනපතා බලන්න අපත් සමග එකතු වන්න. ඔබ තවමත් අපේ channel එක subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරන්නත් cricket වලට කැමති ඔබේ යහළුවෙකුට බලන්න මේ වීඩියෝ එක share කරන්නත් අමතක කරන්න එපා. cricket පිටේ නම් දෙස් සපිරි තවත් අලුත් වීඩියෝවකින් හමු වෙන තෙක් cricket ලංකාවෙතින් ඔබට සුබ දවසක්.